අද නම් හුලං අඩි වගේ නේද? අද හොඳයි ආපු දවසේ. පවුද ඊයේ පෙරේද කිරියම හුලං ඒ සතියෙම. ඔව් නේද? ඔව්. ආවත් දැන් නම් මෙන්න මෙච්චර දුර. ඔව්. මේ දවස්වල මාළු අඩුයිද අයියේ? මේ දවස්වල මාළු ටිකක් අවු වෙනවා අඩු. අඩුයි නේද? ඔව් අද හුලං නෑ. ඔව්. අද නම් හොඳයි හැබැයි. හුලං කාලේට අඩුයි නේ මාළු? හුලං කාලේට මාළු අඩුයි. දැන් ඉස්සරහට රැස්සක් වගේ තමයි තියෙන්නේ. වහින්න ගතියක් තියෙන්නේ. ඔව්. අවසර අලි එහෙම නැතිනේ. අපෝ එනවා. අලි එනවා දැන් අර ගලට එනවා. ඒ අද සම විට ඇවිල්ලා නැහැ. ඇවිල්ලා නැහැ නේ? නෑ නෑ. ලාස්ටිකේ මලි තමයි ඉන්නේ. වෙලාවට නෑ අලි. තව ටික දවසකින් වහී ඉතින්. වහිනවා නේ. ඔව්. අදත් කියන්නේ දැන් වහී අවශ්‍ය නැහැ. වහින්න පුළුවන්. ඔයා බලන් හිටියට වත් නම් දෙන්නේ නැහැ ඈ. ඔරව ගන්න එපා මෙතන හරිද? ඔයාලට හොඳ නෑ අම්මාලු කන්න. පස්සේ දෙන්නම් හොඳේ. ඔයා කෑ ගැහුවට වැඩක් නෑ ඔයාට හම්බෙන්නේ නෑ අද නම්. කිව්වනේ හොඳ නෑ කියලා. टूटो खाने हैं मैंने हम दे
ඔය ආවද ඉස්කෝලේටලා? ඔව්. අද පන්ති නෑ? නෑ. මොනවද යන්නේ? අද මම හැවමාරු හැමෝම කියලා එකක් හදනවා. ඔයා කන්න කැමතිද ඒවා? ඔව්. අද මොනවද ඉස්කෝලේ ඉගෙනුවේ? අද ටීචර්ස් ඩේ. අද ඉගෙනුවේ නෑ ඒකට. හිරෝ යන්න ආගෙන ඉන්න. දැන් මේ යනවද? ඔව් ඉක්මනට ගිහින් එමුකෝ. ඔයාගේ රෙදි ගන්නකෝ.
හිරු එන්න කෑම කන්න. චූටි බඩගිනි. කිරියා මට මේ බත් එක දීලා එන්නකෝ. ඊට පස්සේ අපි කමු හොඳේ. පරිස්සමෙන් අරන් යන්න. කන්නකෝ. ambulthiyal කියන රොහයි. රහයිද? එතකොට අගුල් කළ සලාදේ? නතර රොහයි. හොඳද? ඔයා කන්න ආසයි නේද ඒවා? ඔව්. කිරියා මට වතුර එකක් දීලා දාවේ. දීලා නැහැ. මම දීලා